Hi friends, හැමදෙනාටම සුබ දවසක්. මම ඇවිල්ලා ඉන්නේ අද පොඩි බ්ලොග් එකක් කරන්න දෝහා වල තියෙන සිලෝන් සුපර් මාකට් එක. ලංකාවෙන් එන හැම එළවලුවක්ම අනිත් හැම ප්‍රොඩක්ට් එකක්ම මෙතනින් ගන්න පුළුවන්. අපිට මේ ගොඩාක් ඒ කියන්නේ ලංකාවෙන් බැහැරව ඇවිල්ලා මේ දෝහා වල ජීවත් වෙන කට්ටියට ලංකාවේ එළවලු කන්න ලංකාවේ ප්‍රොඩක්ෂන්ස් කන්න අපි හිටියා වගේම වෙනසක් නැතුව ඉන්න පුළුවන්. මේ වගේ සිලෝන් සුපර් මාකට් එකට ආවොත් අපිට ඕනම කෑම જાතියක් ලංකාවේ තියෙන එළවලු જાතියක් ලංකාවේ තියෙන හැම ප්‍රොඩක්ට් එකක්ම අපි ලංකාවේ ඉස්සර කාපු හැම කෑමක් බීමක්ම මේකෙන් ලබා ගන්න පුළුවන්. මේක මේ ප්‍රොමෝෂන් කැම්පේන් එකක් නෙමෙයි, මේ මගේ කැමැත්තෙන් මම ඇවිල්ලා වීඩියෝ කරන එකක්. මේ අපි ගිහලා බලමු මේ සුපර් මාකට් එකට කොහොමද මොන වගේ දේවල්ද තියෙන්නේ කියලා. මේ සුපර් මාකට් එක තියෙන්නේ අබුහමූර් වල. සිලෝන් සුපර් මාකට් කියමු මොන කෙනෙක් දන්නවා. Facebook page එකකුත් තියෙනවා සිලෝන් සුපර් මාකට් කියලා. Google search කරොත් හොයාගන්න පුළුවන්. contact details තියෙනවා, location map තියෙනවා. අපිට පුළුවන් මෙතනට ඇවිල්ලා ඕනම ශ්‍රී ලංකන් product එකක් ලබා ගන්න. මේක කරගෙන යන්නේ අමිල කියලා අපේ ඉස්කෝලේ යාළුවෙක් සෙන්ට් ජෝන්ස් කොලෙජ් ගියේ. ඉතින් එයාට සහයෝගයක් දෙන්න තමයි මම අද මේ ඇවිල්ලා මේ බ්ලොග් එක කරන්නේ. අනික ගොඩාක්ම වටින්නේ අපිට ලංකාවේ කෑම ಜಾති, ලංකාවේ බීම ಜಾති, ලංකාවේ එළවලු ಜಾති, ලංකාවේ බෙහෙත් ಜಾති හැම දෙයක්ම මෙතනින් ගන්න පුළුවන්. ගොඩාක් වටිනවා මේ වගේ සුපර් මාකට් එකක් ලංකාවේ බැහැරව ඉන්න අපිට, දෝහා කටාර් වල ඉන්න අපිට, මිඩල් ඊස්ට් වල ඉන්න අපිට තියෙන එක ගැන. මොකද අපිට ලංකාවේ කෑම ಜಾති ඉස්සර ඊට අවුරුදු 10කට 15කට විතර කලින් අපි ලංකාවෙන් කවුරු හරි කෙනෙක් එනකන් ඉන්න ඕනේ ලංකාවේ කෑමක් කන්න. දැන් එහෙම නැහැ. හැමදේම තියෙනවා ෆ්‍රෙෂ් එළවලු. අපිට මෙහෙ අරගෙන මෙහෙම උයාගෙන ගන්න පුළුවන්. මෙහෙ තියෙන හැම 3-5 જાතියක්ම ලංකාවෙන් එන හැම 3-5 જાතියක්ම තියෙනවා. ඒ හින්දා අපි ගිහලා බලමු සිලෝන් ෆුඩ් එකට කොහොමද ඒගොල්ලන්ගේ ඇතුලේ මොන වගේ ප්‍රොඩක්ෂන්ස්ද තියෙන්නේ, මොන වගේ එළවලුද තියෙන්නේ, කොහොමද ක්වොලිටිස් මොනවද කියලා අපි ගිහලා බලමු ඇතුලේ.